යාළුවනි අද මම මේ අලුත් පාඩමක් කියන්නේ මේ අලුත් විඩියෝ සීරීස් එකක් ගේන්න හදනවා මේ මාස්ටර් ක්ලාස් ෆෝ C# ඒ කියන්නේ එහෙම නැත්නම් C# ෆුල් කෝස් එකක් කරන්න. මුල ඉඳන් C# කියන්නේ මොකද්ද මොනවද C# වලින් කරගන්න පුළුවන් වැඩ. ඒ කියන්නේ මේ ලැන්ග්වේජ් එක ගැන වෙන ඒවා නෙමෙයි. ඒ කියන්නේ මම හිතමු C# එකේ ඉන්න අනිත් ඒවා තියෙන අපි තුමු ප්ලැට්ෆෝම් එකක් ගැන හෝ ෆ්‍රේම්වර්ක් එකක් ගැන නෙමෙයි. තනිකරම C# කියන ලැන්ග්වේජ් එක මොකක්ද කියලා දැනගන්න. මේක තමයි අපි මුලින්ම මේ විඩියෝ සීරීස් එකෙන් ඉගෙන ගන්න හදන්නේ. ලැන්ග්වේජ් එක ගැන දැනගන්න කලින් අපි මුලින්ම බලමු මොකද්ද මේ .NET ෆ්‍රේම්වර්ක් එක කියලා කියන්නේ කියලා. හරි අපි මෙන්න මෙහෙම එක ගන්න. මම මෙතන මෙහෙම අරන් පෙන්නන්නම්. දැන් සාමාන්‍යයෙන් මේ .NET කියන්නේ මොකද්ද? මේකට වැඩි කරමු. .NET. මෙන්න මේක තමයි කතන්දරේ. මොකද්ද මේ .NET කියන්නේ? අපි මුල් කාලේ පටන් ගන්නකොට මේ .NET වල කොටස් දෙකක් තියෙනවා. මේක ඇත්තටම අපි කියන වචනයක් කියනවා මේකට කියනවා මේ .NET framework එක. එහෙම නැත්නම් .NET class libraries. මොකද්ද මේ class libraries? එහෙම නැත්නම් මොනවද මේ framework එක? ඒකෙන් ඇත්තටම ගත්තොත් අපි හිතමු මේ framework එක කියලා කියන මෙන්න මේ වගේ එකක්. අපි හිතමු මක් ගාව තියෙනවා මොකක් හරි මේ එක library එකක්. lib1. හරි මේකේ තව එකක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා library 2. lib2. ඊට පස්සේ මේකේ තව එකක් එනවා. library 3. මෙන්න මේ .NET මේ libraries ටික ඔක්කොම එකට එකතු කරපු එකක් තමයි මෙහෙම ගත්තොත් මේ බ්ලොක් එකක් අපි ගත්තොත් මෙතන මේ ටික ඔක්කොම එකට එකතු කරලා ගත්තොත් මෙහෙම කතන්දරයක් මේ ටික ඔක්කොම එකට එකතු කරලා ගන්න එකට තමයි කියන්නේ මේ .NET framework එක කියලා. මේ ඕන තරම් මේ class libraries එක එක ඒවා එකතු වෙලා ඒ ටික ගන්න ටික තමයි මේ .NET library කියලා කියන්නේ. එහෙම නැත්නම් .NET framework එක කියලා. එතකොට අපි මේ .NET framework එක ගත්තාම මෙන්න මේ වගේ ඒවා ටිකක් තියෙනවා. අපි හිතමු මුලදී අපි හිතුවා මෙන්න මෙහෙම එකක්. දැන් ඔයගලන්ට පොඩි කන්ෆියුෂන් එකක් තියෙනවා සමහරලාට මේ දැන් තියෙනවත් එක බලුවහම මෙන්න මෙහෙම එකක් එනවා. එකක් තියෙනවා ඔයගොල්ලෝ අහලා ඇති .NET framework. එහෙම නැත්නම් .NET full framework කියලා එකක් කියනවා. එක වචනයක්. හරි. මේක එක වෙන. තව එකක් තියෙනවා අපි ඒකට කියනවා .NET Core. මෙන්න තව එකක්. මේ දෙක මොකද්ද? එකක් තියෙනවා .NET Core කියලා කියනවා අනිත් එක යනවා .NET framework කියලා කියනවා. මෙන්න මේව හිතන්නකෝ දැන් අපි කලින් .NET එක අපි පටන් ගන්න කාලේ තනිකරම තිබුණ Windows උඩ. ඒ වෙන තැනක තිබුණ නැහැ Windows උඩ තමයි අපි ඩෙවලොප් කරේ. කියන්නේ Windows Win32 එහෙම නැත්නම් Windows ඇතුලේ විතරයි කරගන්න පුළුවන්. එතකොට මේ .NET framework එක තනිකරම වැඩ කළේ Windows ඇතුලේ විතරයි. Windows only. වෙන කොහෙවත් වැඩ කළේ නැහැ. හැබැයි එක එක ඉම්ප්ලිමෙන්ටර්ස් තිබුණා. ඒ කියන්නේ මේ වගේ ඉම්ප්ලිමෙන්ට් තිබුණා .NET framework එකේ සමහර අය මතක ඇති ෆ්‍රේම් මේ එකක් තිබුණා මොනෝ කියලා. මේකත් මේ .NET class libraries ටික ඉම්ප්ලිමෙන්ට් කරපු තැනක් මොනෝ කියලා. මේ මොනෝ කියලා කියන්නේ ඒ කියන්නේ Linux උඩ. එහෙම නැත්නම් ඔය Linux platform එක උඩ .NET දුවන්න හදපු එකක්. හරි. එතකොට Microsoft එකෙන් දැන් මෙහෙම එකක් තියෙනවා. හැබැයි .NET Core කියන තැන මොනෝ වගේ එකක්. එහෙම නැත්නම් ඒකට කියනවා අපි මේක ඇවිල්ලා වැඩ කරනවා Xplat. එහෙම නැත්නම් X platform. .NET Core එක වැඩ කරනවා අපිට ඕන නම් Mac OS එකෙත් වැඩ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මේක අපි තව ටිකක් මෙහෙට ගියමු. Mac OS එකෙත් වැඩ ගන්න පුළුවන්. එහෙම නැත්නම් Linux උලත් වැඩ කරනවා. එහෙමත් නැත්නම් Windows උලත් වැඩ ගන්න පුළුවන්. cross platform එහෙම නැත්නම් X platform කියන්නේ මෙන්න මේ .NET Core එක. හරි. එතකොට මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඒතර කන්ෆියුෂන් එකක් තිබුණා මුල් කාලේ අපිට තියෙනවා මෙහෙමයි. .NET Core 4. .NET Framework 4.7, .NET Core 3, .NET Core 2.1 ඔහොම එකක් තිබුණා. හැබැයි ඒ කන්ෆියුෂන් එක ලැබුවා අන්තිමට මේ ටික ඔක්කොම එකතු කරලා දැන් තියෙන එක ෆ්‍රේම්වර්ක් එකක්. අපි ඒකට කෙලින්ම කියනවා .NET කියලා. දැන් තියෙන .NET 6 මේ version එක .NET Core කියලා අපි කියන්නේ. .NET 6 එහෙම නැත්නම් කෙලින්ම මේ cross platform class library එකක්. එතකොට .NET framework කියලා කියනවා .NET 6 කියන එක. එතකොට මේකේ හරි කොටස් දෙකක් තියෙනවා දැන්. දැන් අපි මේක අමතක කරන මේ .NET framework .NET Core කියන එක. මේකේ කොටස් දෙකක් තියෙනවා. එකක් අපි කියනවා මෙන්න මෙහෙම එකක්. එකක් කියලා දෙනවා SDK. මේක කොටසක්. හරි. අනිත් කොටසට කියනවා runtime. මේ දෙකේ වෙනස මොකද්ද? එකක් කියලා අපි කියනවා SDK අනිත් එක ඇවිල්ලා runtime. මේ මොකද්ද? මේ SDK කියලා කියන්නේ අපිට
දෙයක් ඩිවලොප් කරගන්න. ඒ කියන්නේ ඇප්ලිකේෂන් එකක්, එහෙම නැත්නම් software එකක්, එහෙම නැත්නම් Windows application එකක්, web application එකක්, cloud application එකක්, mobile application එකක්, මේ ඕන එකක් ඩිවලොප් කරන්න තියෙන tools ටික SDK එහෙම නැත්නම් software development kit කියලා කියනවා. run time කියලා කියන්නේ මේ ඩිවලොප් කරපු application එක need to run an application. අන්න run time එක. ඕක තමයි වෙනස. එතන .NET SDK එකයි run time එකේ වෙනස තියෙන්නේ මොකද්ද? මේක ඕනේ application එක develop කරන්න, මේක ඕනේ application එක දුවන්න. ඔන්න මතක තියාගන්න ඕනේ. සමහරවිට අපි කියනවා අපි deploy කරන තැනකට අපේ local machine එක අපි develop කරන machine එකේ අපි develop කරනකොට මේක develop කරන SDK එක use කරගෙන. එතකොට run කරගන්නේ run time එක use කරගෙන. ඒක හොඳට මතක තියාගන්න. මේක තමයි මේ දෙකේ වෙනස. හරි. දැන් අපි බලමු දැන් මේක develop කරගන්න SDK එක විතරක් මදි අපිට මේකට tooling ඕනේ. එතකොට tooling කියලා කියන්නේ මොකක්ද? එහෙම නැත්නම් IDE එකක්. එහෙම නැත්නම් මේ integrated development environment එකක් අපිට තියෙනවා. IDE කියන්නේ මොකක්ද? එතකොට අපි සාමාන්‍යයෙන් අපි .NET develop කරන අය දන්න එකක් තමයි අපි මේ use කරන මේ library එක කියන්නේ මොනවද මේ tooling. එහෙම නැත්නම් තියෙන්නේ දෙකක් තියෙන අපිට use කරන්න පුළුවන්. එකක් ඇවිල්ලා Visual Studio. Visual Studio එක තමයි එක. පළවෙනි එක. මේක තමයි අපි ගොඩක් වෙලාවට use කරන්නේ. අනිත් එක තමයි Visual Studio Code. මේ අනිත් එක. හරි එක්ක Visual Studio Code. දැන් Visual Studio ගත්තාම අපිට මේකේ versions තියෙනවා. පළවෙනි එක තමයි Community Edition එක. Community Edition. ඔන්න පළවෙනි version එක. තව එකක් තියෙනවා Professional Edition. අනිත් එක තමයි Enterprise Edition එක. හරි මේකෙන් Enterprise Edition. මෙන්න මේ තුන තියෙනවා. හරි. දැන් මේකේ අනිත් එක තමයි දැන් අපි දෙනවා tools වලින් අපිට Visual Studio තියෙනවා, Visual Studio Code තියෙනවා. ඒකෙත් Community Edition එක තියෙනවා, Professional Edition එක තියෙනවා, Enterprise Edition එක තියෙනවා. ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. ඒතකොට මේකෙන් අපි ගත්තොත් එහෙම මේ version එක free. මේ දෙකම commercial. ඒ කියන්නේ අපිට license එකක් ගන්න ඕනේ කියලා ගන්න. අපිට මේ version එක හොඳටම ඇති අපි ඉගෙන ගන්න. මේක download කර ගන්න පුළුවන් මෙන්න මෙතනින්. මෙන්න මේ website එකෙන්. මේ තියෙන්නේ visualstudio.com. මම මේක පොඩ්ඩක් zoom කරලා පෙන්නන්න. මේ තියෙන්නේ visualstudio.com මෙන්න මේ website එකෙන් පුළුවන් ඉතින් download කරගන්න. හරි. මේක download කරගත්තට පස්සේ install කරන්න. install කරාට පස්සේ අපිට තියෙනවා Visual Studio install කරන්න. මතක තියාගන්න මේක install කරන්න Visual Studio ගියා. Windows version එක මෙතනින් ගන්න පුළුවන්. Mac version එක මෙතනින් ගන්න පුළුවන්. ඕනනම් VS Code එක. Visual Studio Code Windows, Mac, Linux ඕන එකක වැඩ කරන මේකිනුත් අපිට පුළුවන් code ගන්න. අපි මෙතනින් select කරලා මෙන්න මේ Community Edition එක තමයි download කරගන්න ඕනේ. මේ තියෙන්නේ මෙන්න මේ Community Edition එක. ඒක මතක තියාගන්න ඕන එකක්. අපි ඒක free version එකක්. එතකොට අපිට අමුතුවෙන් ගෙවන්න දෙයක් නෑ 7-5ක්වත් අපිට ඕන තරම් application develop කරන්න පුළුවන්. මේ free version එක ඒක download කරගෙන install කරන්න. install කරාට පස්සේ අපිට පුළුවන් ඕන terminal එකට ගිහිල්ලා ඔයගලන්ගේ Windows terminal එකට එහෙම නැත්නම් ඔයගලා වැඩ කරන shell එකේ මේ terminal එකට ගිහිල්ලා පුළුවන් මෙන්න මෙතන type කරන්න .NET --version කියලා type කරන්න. දැන් කල enter කරන්න. enter කරාම මෙන්න install කරලා තියෙන version එක එනවා. මේකේ දැන් තියෙන 6.0.401 කියන version එක .NET 6 තමයි මේක install කරලා තියෙන්නේ. මේ ටික ඇති අපිට අපේ ඊළඟ ඒවාට යන්න. මේක තමයි පටන් ගන්න. මේ කියන්නේ අපි Visual Studio Code හරි එහෙම නැත්නම් Visual Studio Community Edition එක Mac එකට හරි Windows වලට හරි download කරගත්තා. download කරලා ඉවරලා shell එකට ගිහලා ගාලා බලන්න .NET version කියලා මෙන්න මේක එනවා. මේක Windows terminal එකේ හරි එහෙම නැත්නම් ඔයගලන්ගේ Mac එකේ නම් මේ terminal එකේ එහෙම නැත්නම් Linux වල නම් මොකක් හරි shell එක type කරාම මෙන්න මේ command එකමයි type කරාම අපිට install කරගන්න පුළුවන්. ඒ කියන්නේ install වෙලා තියෙන version එක පෙන්නනවා. හරි. මේ ටික ඇති අපේ වැඩේ පටන් ගන්න. දැන් අපි tooling ටික install කරගත්තා. දැන් tooling එක දාලා තියෙනවා. දැන් අපි බලමු පළවෙනි program එක අපි කොහොමද ලියන්නේ කියලා. මම දැන් වැඩ කරන්නේ Mac එකේ Windows වල කියලා වෙනසක් නැහැ. අපි මුලින්ම මෙන්න මෙහෙම පටන් ගන්න. Visual Studio load කරගමු. Visual Studio load කරලා පස්සේ මෙන්න මේ වගේ window එකක් එනවා Mac එකේ හරි Windows එකේ. ඊට පස්සේ මම යනවා new project එකට ගිහිල්ලා මම මෙතන ගිහිල්ලා සාමාන්‍යයෙන් අපේ Apple එක ඔයගලගේ Visual Studio එක නා අපි search කරගන්න console application කියන එක. console application කියන එක search කරාට පස්සේ එහෙම නැත්නම් මෙතනින් මේ මේකේ જાති app වෙනවා. දැන් normal Visual Studio කියන ඔයගලන්ට search කරගන්න පුළුවන් console application කියන එක. search කරලා මම continue කරාට පස්සේ මෙතන ඊළඟට එනවා select කරන .NET 6 version එක. ඔයගලගේ
ඉන්ස්ටෝල් කරලා තියෙන .NET versions ටික මෙතන පෙන්නනවා. අපි select කරමු .NET 6. මතක තියාගන්න ඕනේ ඊළඟ එකක් තමයි මේ .NET 6 වල තමයි C# 10 කියන version එක එන්නේ. හරි මම එතකොට මේකේ .NET 7 වල ඊළඟට එනවා C# 11 කියන version එක අපි මේ අප්ග්‍රේඩ් කරනකොට අපි එතනදී ආවම මේක ගැන කතා කරමු. දැනට අපි වැඩ කරන්නේ C# 10 වලින්. හරි. ඊට මම ඒක කන්ටිනියු කරනවා. මම මේකට ප්‍රොජෙක්ට් නේම් එකක් දෙනවා. අපි හිතමු C# day 1 කියලා දාමු. දාලා මෙතන කැමති තැනක මේක ස්ටෝර් කරගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් මම ස්ටෝර් කරන තැන මේක ස්ටෝර් කරන්නම්. අපි මේකට ගිහලා අපි දාමු .NET හරි මේක ඇතුලේ C# day 1 කියලා ඊට පස්සේ create කරාම project එක create වෙනවා. මේක තමයි සාමාන්‍ය විදිය project එකක් create කරන්න. දැන් ඔයාලා බලන්න by default මෙන්න මෙහෙම එකක් එනවා මේ C# 6 එකේ. මම මේ ටිකත් අයින් කරන්නම්. ඔක්කොම line එකක් නැතුව දැන් සේරම අයින් කරනවා. දැන් මේ තමයි Visual Studio එකේ එන විදිය. මේ පැත්තේ Solution Explorer එක තියෙනවා. මේක සමානට දකුණු පැත්තේ තියෙන්න පුළුවන්. මම මේක වම් පැත්තට ගෙනල්ලා තියෙන එක එක්කෙනාගේ preferences අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. හරි. මම පළවෙනි කෝඩ් එක දැන් C# වල ලියන පළවෙනි කෝඩ් එක අපි ලියන්න යනවා. මේක මෙන්න මෙහෙමයි. console.writeline ඊට පස්සේ ඩබල් කෝට්ස් ඇතුලේ අපි hello world කියලා ලිව්වා. ඔන්න පළවෙනි කෝඩ් එක C# වලින් කියලා මේක සේව් කරලා දැන් මතක තියාගන්න මෙන්න බලන්න මෙතන මේ ID එකෙන් error එකක් පෙන්වනවා. අනිවාර්යෙන් මෙතන semicolon එකකින් ඉවර වෙන්න ඕනේ. හරි. එතකොට මේක කොහොමද කරන්නේ මෙන්න බලන්න. මෙහෙම ලිව්වා මේ line එකක්. මේ තමයි C# වල තියෙන line එකක්. හැම line එකක්ම ඉවර වෙන්නේ මෙන්න මේ semicolon එකකින්. ඒක අනිවාර්යයි. හරි නැත්තම් මේක නැත්තම් මෙයා error එකක් දෙනවා. ඒවට කියනවා අපි syntax errors කියලා. ඒ කියන්නේ අපි type කරද්දි වෙන වැරදි. හරි ඔන්න console මෙන්න පළවෙනිම එක. ඊට පස්සේ මේක අපිට save කරගන්න පුළුවන් control S. නැත්නම් Mac එකේ නම් command S. දැන් මට පෙන්නන්න මම මේ Mac එකේ තමයි සාමාන්‍යයෙන් මම වැඩ කරන්නේ. දැන් මේ cross platform එක .NET වල තියෙන Visual Studio තියෙනවා. ඒ වගේම C# උත් තියෙනවා. හරි ඔන්න පළවෙනි එක. මේක මම දැන් execute කරනවා. මෙතනින් ගිහලා පුළුවන් අපිට F5 එහෙම නැත්නම් මෙතන run project එක කිව්වහම ඔන්න පළවෙනි කෝඩ් එක එතන execute වෙලා පෙන්නනවා. දැන් මේකේ අපිට අර run වෙලා exit වෙනවා. ඒක නවත්ත ගන්න අපි සාමාන්‍යයෙන් කරන්නේ මෙතනට කියලා console.readline කියලා එක line එකක් නිකන් තියාගන්නවා. හරි තියාගෙන වෙලා ආපහු execute කරලා බලනවා. ඔන්න මෙතන මේ hello world කියලා දැන් මෙයාගේ මෙහෙම පෙන්නනවා. මේ තියෙන මේකේ hello world කියලා output එක ආවා. මේක තමයි ඔයගොල්ලෝගේ ඔන්න පළවෙනි C# කෝඩ් එක. ඔන්න ලියලා තියෙන්නේ. හරි දැන් මෙතනට ගියාම බලන්න ඔන්න මෙහෙම ඒවා. දැන් අපි මෙතනට ගිහලා මම මේ C කියන එක simple C කළොත් මොකද වෙන්නේ කියලා බලන්න. මම දැන් මේක ආපහු execute කරනවා stop කරලා. දැන් execute කරාම බලන්න අන්න error එකක් ආවා. එතන බලන්න error එක. දැන් මෙතන යා කියනවා මේ the name console does not exist in the current context. අන්න කිව්ව කතාව. ඒ කියන්නේ මේ තියෙන context එකේ current context කියලා කියන්නේ දැන් මේ වැඩ කරන තැනේ මෙහෙම එකක් නෑ කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මේක වැරදි කියලා කියන්නේ. මේක ඇවිල්ලා එහෙම නැත්නම් capital C එකක් එන්නනේ. ඒ කියන්නේ මතක තියාගන්න C# කියලා කියන්නේ case sensitive. ඒ කියන්නේ මේක වචන දෙකක්. මේ console කියන්නේ එක වචනයක්. එහෙම නැත්නම් මෙහෙම ලිව්වා තව එකක්. එක විදිහට ගන්න නෑ. හරි. එතකොට මේ C# කියන language එක case sensitive language එකක්. ඒක මතක තියාගන්න ඕනේ. මේ වෙලාවේ එක error එකක් දුන්න විදිය. හරි අපිට සමහරවිට එක එක විදිහට errors එන්න පුළුවන්. එහෙම රන් කරනකොට වැරදි වෙන්න පුළුවන්. හරි. එතකොට සමහරවිට අපිට කියනවා මේ double quotes මේකට කියනවා string එකක් කියලා. මේ double quotes නැතුව මම මේකට single quote එකක් දුන්නා. මොකද වෙන්නේ කියලා බලන්න. මෙන්න single quote එකක්. අන්න error එකක් පෙන්වනවා තව error එකක් මෙහෙම රතු පාටින් මේ පේනවනේ මෙතන මේ පොඩි මේකට කියනවා swiggle එකක් කියලා. මේ swiggle එකකින් මෙහෙම පෙන්නනවා මේ එකක් මේ error එකක් තියෙනවා කියලා පෙන්නන්නේ. ඒ කියන්නේ වැරදි යදන. ඒකට හේතුව තමයි string එකක් ලියනකොට single quotes දාන්න බෑ. මේක run කරනකොට බලන්න error එකක් දෙනවා. මෙයා මෙහෙම එකක් මේ. වෙනවද? too many characters in character literally කියලා එනවා. හරි. ඒ කියන්නේ මේ characters දාන්න බෑ කියන එක. කියන්නේ character එකක් කියන්නේ තනි අකුරක්. මෙහෙම දැම්මොත් හරි. ඒක වැඩ කරනවා. දැන් මේක run වෙනවා. මේක වැඩ කරනවා මේ කිසි අවුලක් නැතුව h කියලාත් එනවා. මේක වැඩ. එතකොට එක අකුරට වැඩිපුර දානවා string එකක් කියලා කියන්නේ මෙතන මෙන්න මෙහෙම type කරාම මේක වැඩ කරනවා. ඔන්න ඕක තමයි අපේ පළවෙනි program එක.
අපි කෝඩ් ලියනකොට ඊළඟට දැනගන්න ඕන එකක් තමයි මේ කමෙන්ට් කරන්න කොහොමද කියලා. කමෙන්ට් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි කියනවා ඉන්ලයින් ඩොකියුමන්ටේෂන් එකක් කියලා. මම නම් සාමාන්‍යයෙන් පුද්ගලිකව කැමති නැහැ කමෙන්ට් කරන්න. ඒ වුණාට සමහර වෙලාවට අපිට වෙනවා කෝඩ් එකක් කමෙන්ට් එකක් ගැහුවට පස්සේ ඒක මේ කම්පයිලර් එකකින් කම්පයිලර් කියලා කියන්නේ අපි ලියපු කෝඩ් එක සින්ටැක්ස් හරිද කියලා බලලා ඉවරලා ඒක කන්වර්ට් කරනවා. රන් කරන්න පුළුවන් වෙන්න. ඒතකොට ඊට ඉස්සෙල්ලා එයා බලනවා මේ කෝඩ් එකේ වැරදි තියෙනවද කියලා. ඒ වැරදි තිබ්බොත් අපිට එළිය දාන්න. සමහරවිට අපිට පුළුවන් දැන් සමහරවිට අපිට අවස්ථාවක් එනවා මේ මෙතන මොකද්ද වෙන්නේ කියලා පොඩි විස්තරයක් ලියන්න. ඔන්න ඔය වගේ දේවල් වලට අපි කමෙන්ට්ස් යූස් කරනවා. C# වල කමෙන්ට් කරන විදි දෙකක් තියෙනවා. මෙන්න මෙහෙම. පළවෙනි එක තමයි මෙන්න මේකට කියන මෙන්න මෙහෙම ස්ලෑෂ් දෙකක් දානවා. දාලා වල කියන මේක සිංගල් ලයින් කමෙන්ට් එකක්. අනිත් විදිය තමයි මෙන්න මෙහෙම ස්ලෑෂ් එක ඇස්ට්‍රික් එකක් දාලා වල මේක ඇවිල්ලා මල්ටි ලයින් කමෙන්ට් එකක්. ඕන තරම් ලියන්න පුළුවන්. line 2 line 3 ඔන්න ඔය වගේ ලියලා අන්තිමට මේකෙන් මෙහෙම වෙන කරන්න පුළුවන්. මෙන්න මේ ಜಾති කමෙන්ට්ස් දෙකක් අපිට යූස් කරන්න පුළුවන්. ಜಾති දෙකක් තියෙනවා. මේක ඔයගොල්ලන් කැමති නම් යූස් කරන්න. නැත්නම් මේක මගේ පුද්ගලික මතය නම් කෝඩ් එකක් රීඩ් කරන්න බැරි නම් කමෙන්ට් වලින් කියන්න ඕනේ නැහැ. ඒ කෝඩ් එක හරියට ලියලා නැහැ කියන එක තමයි මගේ පුද්ගලික අදහස. ඒ වුණාට එක එක්කිනා එක එක අදහස් තියෙනවා. තමන්ට කැමති විදිහට මේක යූස් කරගන්න පුළුවන්. තව වැඩක් අපි කරනවා මේ කමෙන්ට්ස් වලින් මෙහෙම එකක් කරන්න ඕන පුළුවන් අපිට. මෙතනින් කියන්න පුළුවන් මේ කෝඩ් එක ලියුවේ කවුද? මේ වැඩකට නම් කමන්නේ. එතන කියන අපි තමු ලයිසන්ස්. ඔයගේ ලියලා තියන්න පුළුවන් අපිට කෝඩ් එක උඩින්ම කවුද ලිව්වේ එහෙම කියලා. අනිත් ඒවා බොරුවට ලියන්න යන්න ඕනේ නැහැ. මේ ඒ කියන්නේ මේ කෝඩ් එක මොඩිෆයි කරපු දවස කවදාද ඒවා ලියන්න ඕනේ. හේතුව තමයි ඒවා අපි සෝස් කන්ට්‍රෝලින් වලින් මම මෙතන git එකට දානකොට මම පෙන්නන්නම් සෝස් කන්ට්‍රෝලින් ඒවා ඔටෝ මැනේජ් වෙනවා. හරි. මේව තමයි කමෙන්ට් කරන්නේ අපි කෝඩ් එකක්. හරි. අපි අද ඉගෙන ගත්තා ටූල්ස් ටික ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද? බේසික් C# නිකන් රන් කරලා try කරලා බැලුවා අපි කෝඩ් එකක් කමෙන්ට් කරන්නේ කොහොමද කියලා. අපි ඊළඟ වීඩියෝ එකේ තව පාඩමකින් හම්බෙමු. කොහොමද C# කෝඩ් එක වැඩ කරන්නේ? තව මොනවද මේකේ තියෙන variables කොහොමද වැඩ කරන්නේ කියලා අපි ඊළඟ පාඩමේදී හම්බෙමු.